සියලු දෙනාටම ආයුබෝවන්. LK දනා YouTube නාලිකාවෙන් ඔන්න අදත් අරගෙන ආව වීඩියෝ එකක්. අද මම කතා කරන්න යන්නේ එක් අයෙකුට ඩොලර් 10ක් වගේ මුදලක් හොයාගන්න පුළුවන් සුපිරි කැම්පේන් එකක් ගැන. ඉතින් වැඩි කතා බහක් නැතුව අපි යමු වීඩියෝ එකට. මම ඔයාලට මුල ඉඳලා හැම දෙයක්ම කියලා දෙන්නම් කොහොමද මෙහෙම ඩොලර් 10ක වගේ මුදලක් ලබා ගන්නේ කියලා. ඉතින් වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් වීඩියෝ එකට පුංචි ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාන්න. ඔයාලා මේ වීඩියෝ එකට පුංචි ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දානවා කියලා කියන්නේම තවත් ගිව් අවේ එකක් නැත්තම් තවත් දිනුම් මැදීමකට චාන්ස් එකක් ලබා ගන්නවා කියලා. හරි. එහෙනම් වැඩි කතා බහක් නැතුව මම යනවා වීඩියෝ එකට. මම මුලින්ම කරන්නේ අපේ මෙන්න මේ ඩොලර් 10ක් මුදල් ලබා ගන්න පුළුවන් ඇප් එක ඕපන් කරගන්න එක. ඔව් මම මේ කතා කරන්න යන්නේ crypto.com එක හරහා ඩොලර් 10ක වගේ මුදලක් හොයාගන්න විදිය ගැන. ඔයාලට දැනටමත් crypto.com account එකක් නැත්තම් විනාඩි 7ක් වගේ කෙටි කාලයක් ඇතුළත crypto.com account එකක් හදාගෙන account එක verify කරගන්නේ කොහොමද කියලා දැනටමත් වීඩියෝ එක කරලා තියෙනවා. ඒකේ link එක තියෙනවා description එකේ, ඒ වගේම ඒකේ link එක comment එකෙත් pin කරලා තියෙනවා. ඉතින් account එකක් නැති කට්ටිය දැන්ම account එකක් හදාගන්න ඒ වීඩියෝ එක බලලා. හරි. ඔන්න දැන් මම crypto.com app එක ඕපන් කරගන්නවා. ඇප් එක ඕපන් කරගෙන පල්ලෙහාට යනවා. ඔයාලට බලා ගන්න පුළුවන් කැම්පේන්ස් කියලා තියෙනවා. ඉතින් මෙන්න මේකේ මේ ඇඟිල්ලෙන් එහාට මෙහාට කරලා ඔයාලට කැම්පේන්ස් බලන්න පුළුවන්. අද මම මේකේ කතා කරන්න යන්නේ මේ ADA නැත්තම් Cardano app campaign එක ගැන. හරි. මොකක්ද කරන්න තියෙන්නේ? කරන්න තියෙන්නේ සරලම දෙයක්. පුංචි ටාස්ක් කිහිපයක් කරන්න විතරයි තියෙන්නේ. මුලින්ම කරන්න ඕනේ මෙන්න මෙතන join now කියලා තියෙනවා නිල් පාට බටන් එකක්. මෙන්න මේ join now කියන නිල් පාට බටන් එක ටච් කරන්න. එතකොට මේ විදිහට pop up message එකක් එනවා. මෙතන මේ join now කියලා මේ නැවතත් නිල් පාට බටන් එකක් තියෙනවා. මේක ටච් කරන්න. පළවෙනිම දේ මේක තමා කරන්න තියෙන්නේ. අනිවාර්යයෙන්ම මේ දේ කරන්න ඕනේ. ඊළඟට ඔයාලට බලා ගන්න පුළුවන් දෙවෙනි අවස්ථාව, දෙවෙනි ස්ටෙප් එක තියෙනවා. මේකේ කරන්න තියෙන්නේ net buy කරන්න මේ ADA කියන කොයින් එක නැත්නම් Cardano coin එක. මොකක්ද මේ net buy කියලා කියන්නේ? මම දැන් ඒ ගැන පැහැදිලි කරන්නම්. ඔයාලට කරන්න තියෙන්නේ මේ ADA coin නැත්නම් Cardano කියන කොයින් එක වෙනත් එක්ස්චේන්ජ් එක නැත්නම් වෙනත් වොලට් එකක තියෙනවා නම් ඩොලර් 50කට වඩා වැඩි Cardano coin ප්‍රමාණයක් මේ crypto.com එකට ඩිපොසිට් කරගන්න තියෙන්නේ. එක එකක්. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් USDC නැත්නම් ඒ වගේ කොයින් එකක් දීලා මේ ADA නැත්නම් Cardano කියන කොයින් මිලදී ගන්න පුළුවන් ඩොලර් 50කට වඩා. ඉතින් ඒක කරත් ඔයාලට මෙන්න මේ දෙවෙනි ටාස්ක් එක කම්ප්ලීට් කරගන්න පුළුවන්. නෙට් බයි කියලා කියන්නේ එක්කෝ ඩිපොසිට් කරගන්න ඕනේ නැත්නම් ට්‍රේඩ් කරන්න ඕනේ. ඉතින් මෙතනදී ඔයාලා දන්නේ නැති නැත්නම් හුඟ දෙනෙක් වරද්ද ගන්න අවස්ථාවක් තියෙනවා. ඒ තමා කෙනෙක් මේකට ඩිපොසිට් කරගෙන මේ ඉවෙන්ට් එක ඉවර වෙන්න කලින් ඒ ඩිපොසිට් කරපු ප්‍රමාණය ඉවත් කරොත් ඔයාට මේකේ රිවෝඩ්ස් ලැබෙන්නේ නෑ. ඒ වගේම තව දෙයක් තමා ඔයා මේකේ ට්‍රේඩ් එකක් දැම්මොත් මේ Cardano කියන කොයින් ඩොලර් 50කට වඩා බයි කරලා ඔයා එහෙමම සෙල් කරලා දැම්මත් ඔයාට මේකේ රිවෝඩ් හම්බෙන්නේ නෑ. ඒක නිසා මතක තියාගන්න බයි කරොත් මේ ඉවෙන්ට් එක ඉවර වෙනකම්ම බයි කරලා තියාගන්න ඕනේ. ඩිපොසිට් කරගත්තත් මේ ඉවෙන්ට් එක ඉවර වුණාන් පස්සේ ඔයාට වෙනත් එක්ස්චේන්ජ් එකට වෙනත් වොලට් එකට දාගත්තට කමක් නෑ. ඉවෙන්ට් එක ඉවර වෙනකන් මේකේ තියාගන්න ඕනේ. හරි. එහෙනම් ඒකට දැන් පැහැදිලි ඇති. හරි. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේකේ හොඳම 2000කට USDT 10 බැගින් හම්බ වෙනවා. ඒ කියන්නේ මේකේ රිවෝඩ් පූල් එක ඩොලර් 20000ක්. ඩොලර් 20000ක් ලබා දෙන ඇප් කැම්පේන් එකක් ගැන තමා ඔන්න අද වීඩියෝ එකෙන් කරේ. ඉතින් මේ වගේ අවස්ථා මිස් කරගන්න එපා. මෙන්න මේ වගේ අවස්ථා මේ crypto.com එකේ මාසෙකට 6-7 සැරයක් එනවා. ඒ කියන්නේ ඔයාලට මේ ඩොලර් 10 ඒවා 6 පාරක්, 7 පාරක්, 8 පාරක් වගේ ලබා ගන්න පුළුවන්. අවම ඩොලර් 100කට වඩා මුදල් ප්‍රමාණයක් හොයා ගන්න පුළුවන් අපිට මේ crypto.com app එක හරහා. ඉතින් එහෙම හොයන්න ගොඩක් කැම්පේන්ස් නැත්තම් මුදල් හොයන ක්‍රම මේ crypto.com එකේ අපිට අරගෙන ඇවිල්ලා තියෙනවා. ඔයාලට තාමත් crypto.com app එකක් නැත්තම් දැන්ම ඇප් එක හදාගන්න. මම කලිනුත් කිව්වා වීඩියෝ එකේ ලින්ක් එක තියෙනවා ඩිස්ක්‍රිප්ෂන් එකේ, වගේම කමෙන්ට් එකෙත් පින් කරලා තියෙනවා. ඒකේ පියවරෙන් පියවර කියලා දීලා තියෙනවා කොහොමද මේ ඇප් එක හදාගන්නේ කියලා. හරි. එහෙනම් මේ වීඩියෝ එක පිළිබඳව ඔයාලට යම් අවබෝධයක් ලැබෙන්න ඇති. ඉතින් මේකෙන් අනිවාර්යයෙන්ම දිනුම් මැදීමක් ඔයාලට ලබා ගන්න චාන්ස් එක තියෙනවා. මොකද මේවා හුඟ දෙනෙක් කරන්නේ නෑ. හුඟ දෙනෙක් කරන්නේ නැති නිසා අනිවාර්යයෙන්ම මේ වගේ රිවෝඩ් ලැබීමේ චාන්ස් එක තියෙනවා. හරිම සරල ටාස්ක් දෙකක් කරන්න තියෙන්නේ. පළවෙනි එක ජොයින් වුණා, දෙවෙනි එක එක්ක ට්‍රේඩ් කරන්න නැත්නම් ඩිපොසිට් කරගන්න ඕනේ. මෙන්න මේ වගේ මුදල් හොයන්න පුළුවන් ක්‍රම ගැන නිරතුරුව මම. මෙන්න මේ YouTube නාලිකාව ඔයාලව දැනුවත් කරනවා. ඔයා තාමත් අපේ YouTube නාලිකාව subscribe කරලා නැත්නම් දැන්ම YouTube නාලිකාව subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. මෙන්න මේ වගේ වටින වීඩියෝස් මම දිනපතා අරගෙන එනවා. එහෙනම් වීඩියෝ එකට හොඳයි නම් පුංචි like එකක් දාලා කමෙන්ට් එකක් දාගෙන යන්න. මෙන්න මේ වගේම තවත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් ගිහිල්ලා නම් ඔයාලට සුබ දවසක්.